සමිත කලින් සත්‍ය කාරියටම කියන සියත රාත්‍රී පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්තු ප්‍රථමයෙන් අවධානය දවස උණුසුම් කළ ප්‍රධාන පුවත් සිරස්තල වෙත නවම් පුන් බොහෝ දිනය අදයි සියත අමාවැස්ස කුප්පියාවත්ත ජයසේකර ආරාම පුරාණ විහාරස්ථානයේ සිට අගනුවර මහා පෙරහර මංගල්‍ය වීදි සංචාරය ඇරඹේ රාත්‍රී 10 සිට පෙරහර සියත ටීවී ඔස්සේ මෙවර රාජ්‍ය වෙසක් උත්සවයේ යාපනය නාගදීප රජමහා විහාරයේ මුල් කර ගනිමින් පැවැත්වීමට අගමැතිගෙන් උපදෙස් පාස්කු කොමිසමේ වාර්තාව ප්‍රතික්ෂේප කරමින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මාධ්‍ය නිවේදනයක් නිකුත් කරයි පාස්කු වාර්තාව පිළිගන්න බැහැ ආණ්ඩු වෙනුත් ප්‍රතිචාර ප්‍රථමයෙන් දේශීය පුවත් කොළඹ හුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ වාර්ෂික නවම් මහා පෙරහර මංගල්‍යයේ අවසන් පෙරහර අද රාත්‍රී 7ට වීදි සංචාරය කිරීම ආරම්භ කළා. පෙරහර මංගල්‍යය අද රාත්‍රී 10 සිට සියත ටීවී ඔස්සේ විකාශය කිරීමට අප සියලු කටයුතු සූදානම් කර තිබෙනවා. අගනුවර මහා පෙරහර මංගල්‍යය කොළඹ හුණුපිටිය ගංගාරාම නවම් මහා පෙරහර මෙවර පවතින කොරෝනා වසංගත තත්ත්වයේ උඩ පෙරහැර මහජන සහභාගිත්වයෙන් තොරව නරඹන්නන්ගෙන් තොරව ඒ චාරිත්‍රයේ ඒ ආකාරයටම පවත්වමින් උඩ රට පහත රට සබරගමු මේ ආදී නර්තන සම්ප්‍රදායන්ට අයත් නර්තන ශිල්පීන්ගේ එකතුවක් මගින් වීදි සංචාරය කරන්නට කටයුතු සම්පාදනය කරලා තියෙන්නේ. සියත නාලිකාව පෙරහැර ආවරණය කිරීමේ කටයුතු කරන්නට මෙවරත් ඉදිරිපත් වෙලා තියෙනවා. කොළඹ හුණුපිටිය ගංගාරාම නවම් මහා පෙරහර අද රාත්‍රී 10ට සීත ටීවී තුලින් නවම්පුර පසරුස්සක බොහෝ දිනය අදයි. ඒ වෙනුවෙන් පැවති සියත අමාවැස්ස පෝදා සජීව විකාශය අද දිනේ පුරා කුප්පියාවත්ත ජයසේකර ආරාම පුරාණ විහාරය කේන්ද්‍ර කරගනිමින් පැවැත්ුණා. නවන්පුන් පොහෝ දිනය වෙනුවෙන් පැවති සියත අමාවැස්ස පෝදා සජීව විකාශය අද දිනේ පුරා කුප්පියාවත්ත ජයසේකර ආරාම පුරාණ විහාරය කේන්ද්‍ර කරගනිමින් පැවැත්වුණා. අද උදැසන අමාවැස්ස පෝදා සජීව විකාශය ආරම්භ වුණේ උවැසි උවැසියන් අටසිල් සමාදන් කරවීම විහාරාධිපති ශාස්ත්‍රවේදී පූජ්‍ය තලල්ලේ ධම්මදේව හිමි විසින් සිදු කිරීමෙන් අනතුරුවයි. අනුතුරුව පැවති උදැසන සම්බුද්ධ පූජාව මෙහෙයවනු ලැබුවේ ආචාර්ය ගෞරව ශාස්ත්‍රවේදී අමුහෙන් කන්දේ නන්ද හිමි විසින්. ශ්‍රද්ධාවෙන් යුක්තව ගෞරවයෙන් යුක්තව හේ විසිනාද මැදියේ තැන්පත් කරන ලද සම්බුද්ධ පූජාව තුන් ලෝකාග්‍ර වූ සාන්තිනායක අමාමෑණී ලෝතුරා සම්බුදු පියාණන් වහන්සේගේ අනන්ත වූ අප්‍රමාණ වූ සම්බුදු ගුණයන් උදෙසා නවන්පුර පසළොස්වක පොහෝ දිනයේ උදෑසන සම්බුද්ධ පූජා වශයෙන් පූජා කරමි. පූජාම වේවා විත්වා. පළමු ධර්මදේශනාව සඳහා වැඩමවා වදාළේ පූජ්‍ය කිරිබන් ආරේ විජිත ස්වාමින් වහන්සේ. පූජ්‍ය ඇත්කඳුරේ සුමනසාර හිමි විසින් දෙවන ධර්මදේශනාව මෙහෙවනු ලැබුවා. සිල් ගන්න එනකොටත් පර්ස් එකයි රත්තරන් බඩු ටිකයි දාගෙන එනවා. ඒ වුණාට පර්ස් එක බෑග් එකේ දාගෙන ආවට හර්ස් එකේ යනකොට පර්ස් එක අරන් යන්න බැරි වෙනවා. උදැසන 9 සිට 9:30 දක්වා පැවති දහම් හමුවට වැඩම කළේ පූජ්‍ය ඕමල්පේ සුමනරතන ස්වාමීන් වහන්සේ. 9:30ට ආරම්භ වූ කෙටි ධර්ම දේශනාව සඳහා පූජ්‍ය පරපාමුල්ල සිරිවිමල හිමි වැඩම කරනු ලැබුවා. උදැසන 10ට ආරම්භ වූ දම්සභා මණ්ඩපයේ සඳහා වැඩම කරනු ලැබුවේ පූජ්‍ය මාවතගම පේමානන්ද හිමි සහ පූජ්‍ය බලපිටියේ සිරිසිවලී හිමි. පූජ්‍ය පුසල්ලයායේ චන්දිම හිමි විසින් මෙහෙවූ කෙටි ධර්මදේශනාව ඉන් අනතුරුව පැවැත්වුණා. පූජ්‍ය අක්මීමන ධම්මපාල හිමි සහ පූජ්‍ය කුඹල්ගොඩ ධම්මාලෝක හිමි විසින් මෙහෙවූ ධම්සභා මණ්ඩපයේ පැවැත්ුණේ ඉන් අනතුරුවයි. තෙවන කෙටි ධර්මදේශනාව සඳහා වැඩමවා වදාළේ පූජ්‍ය උණවටුනේ වංශානන්ද ස්වාමීන් වහන්සේ. අද උදැසන සිට අප ඔබ වෙත ගෙන ආගමික වතාවත් නිමවටපත් කරමින් සියත අමාවැස්ස පෝදා සජීව විකාශය අවසන් වුණේ උවිසි උවසියන් සිල්පවාරණේ කිරීම අනතුරුවයි.
මෙවර රාජ්‍ය වෙසක් උත්සවය යාපනය නාගදීප රජමා විහාරය මුල් කර ගනිමින් පැවැත්වීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා උපදෙස් ලබා දී තිබෙනවා. मेवर राज्य वेसा उत्सवय उतुरुहा नगिनिहिर पलात मूलकर करिमीन नागदीप रजमहा विहारय केंद्रकट पेवत्वीमट बुद्ध शासन आगमिकहा सांस्कृतिक कटेतु अमात्यहा अग्रामात्य महिंद राजपक्ष महता ए पसुरुवे अरलेकह मंदिरेते उपदेसला बादुन्ना ए अनुव उतुरुहा नगिनिहिर पलात्वल विहारस्थान हेट पहक सहा दाम पसल तिस पहक संबंध कर करिमीन मेवर राज्य वेसा उत्सवय पेवत्वीमट कटेतु संविधानय करन लेस अग्रामात्यवरया बुद्ध शासन आगमिकहा सांस्कृतिक कटेतु अमात्यांश लेखम महाचार्य कपिल गुणवर्धन महताट दनुम दी तिबेनवा मेवर राज्य वेसक उत्सवे विशेषत्वे वनुवे सांप्रदायिक वेसक उत्सवे किन विनस्वे अनेकुत आगम समग एक्व राज्य वेसक उत्सवे संविधाने किरीमट तीरणय वीमाय ए सदह बुद्ध शासन आगमिक हा सांस्कृतिक कटेतु अमात्यांश यटते एति हिंदू क्रिस्तियानी सह मुस्लिम कटेतु डिपार्टमेंटु दे एक्वनवा उत्तर फलाते प्रधानाधिकरण संघ नायक नागदीप विहाराधिपति आचार्य धर्मकीर्ति श्री नवदकल पदमकीर्ति नाहिमी नगिनहिर थमन खडुव देपलाते प्रधान संघ नायक मुंहेने मेत्ताराम नाहिमी समस्त लंका शासनारक्षक बलमंडले प्रधान लेखकाधिकारी गोनदुवे गुणानंद नाहिमी मलवतु पार्श्वे मातर हंबनतोट देदिसावे प्रधान संघ नायक अग्रहरे कस्सप नाहिमी अतुलु महासंघरत्ने मेम अवस्थावट वेडम कर सिटिया मेतर अग्रमत्य महिंद राजपक्ष महताके संकल्पेकट अनुव सैम पुन पोहोदिनेकम पवत्वन अमातम सिसलस धर्मदेशना मालावे देसिय हत्वेन्न अद विचेरामे पिहिटी अग्रमत्य निलनिवसेदी पवत्वना प्रथमेन आगमिक वतावत्वल निलनु अग्रमत्यवरया धर्मदेशने सदहा वेडमकल वयम पलाते प्रधान संघ नायक महाचार्य तुंबुल्ले श्री सीलक्कंद नाहिमियन्ट दहत्वट्यक पूजा करबिन धर्मदेशनावट आराधना कला शासने चिरास्थिति अतिकरणमाई कियला शासने रकिनमाई कियला बोर्ड एकक गहुवट वेडन्ने आराम हेदीम उयान हेदीम कलै वेवीम इवगेम पानीय जलपहसुकं हेदीम जनतावट निवास व्यापृति आरंभ करला क्रिया करीम ए अर्थयट गमन करीमेदी बाधक ऐति वेनवा ए बाधक अपे बोधिसत्वयन् वहन्सेटत् ऐति उना गरुअगम ऐतितुमनि विविध बाधक एनवा होंद वेड करनकोट ए बाधक मर्दने करगन ඉදිරියට යා මේ ශක්තිය ඇති කර ගැනීමත් අපේ බුදුහාමුදුරන්ගේ ධම්මග හේතු වෙනවා. එසේම විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ සංකල්පයක් මත සෑම පුන් පොහෝ දිනයකම ක්‍රියාත්මක වන සිරිසදහම් සෙත ධර්මදේශනා මාලාවේ හත්වැන්න අද පෙරවරුවේ විපක්ෂ නායක කාර්යාලයේදී පැවැත්වුණා. ඒ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ සහභාගීත්වයෙන් අපේ ජීවිතයේ තියෙන්න ඕන මහත්ත්වෝ ඉලක්කයක් අපිට තියෙන්න ඕන. පින්වත් ඔබ හැමදෙනාටම ඉලක්කයක් තියෙන්න ඕන. कोरोना आसादने वी मेयान पुद्गलींगे मृतदेह भूमदानेट अवसर लबा देमीन अति विशेष गैसेट निवेदनया किये रात्रिये निकुद किरुना कोरोना आसादने वी मेयान पुद्गलींगे मृतदेहयान आदाहने करन्नेद भूमदाने करन्नेद यान करुन संबंधेन पसुगे काल सीमाव पुरा मतभेदात्मक तत्वयक हटगत्ते ईट अवसन तीरणयक गेन नोतिबीम हमुवे ඇතම් පිරිස් ආදාහනයට විරෝධය පළ කරමින් විරෝධතාවල නිරත වූ අතර තවත් පිරිසක් ප්‍රකාශ කර සිටියේ කොරෝනා ආසාදිත මෘතදේහයන් භූමදානය නොකළ යුතු බවයි. මෙවැනි මතභේදාත්මක තත්ත්වයක් හමුවේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පසුගිය 10 වෙනිදා පාර්ලිමේන්තුවේදී අවධාරණය කර සිටියේ කොරෝනා ආසාදිත දේහයන් භූමදානයට අවසර ලබා දෙන බවයි. ඒ විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් වන එස් එම් මරික්කාර් මහතා යොමු කළ පැනයකට පිළිතුරු ලබා දෙමින් ආපු ප්‍රශ්නෙට මට කියන්න දෙන භූමදාන කරන්න ඉඩ දෙනවා. අග්‍රාමාත්‍යවරයා එලිස සිදුකල ප්‍රකාශයට ඇතම් පාර්ශවයන්ගේ පැසසුම් හිමිවුවද තවත් පිරිසක් ඊට සිය විරෝධය පළ කර සිටියා. කොවිඩ් ආසාදිත මෘතදේහයන් ආදාහනය නොකර භූමදානය කළ යුතු යන තීරණය සෞඛ්‍යංශ විසින් ලබා දිය යුතු බවද මහා සංඝරත්නය අවස්ථා කිහිපයකදීම පෙන්වා දුන්නා. මේ අතරතුර කොවිඩ් ආසාදිත මෘතදේහයන් සම්බන්ධයෙන් වන මාතෘකාව යලිත් කරලියට පැමිණියේ ඊයේ පැවති ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පක්ෂ නායක රැස්වීමේදී සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නියාරච්චි මහත්මිය විසින් ලබා දුන් අවසරයත් මතයි. එහිදී සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍ර වන්නියාරච්චි මහත්මිය ප්‍රකාශ කර සිටියේ කොවිඩ් ආසාදිත මෘතදේහයන් භූමදානයට අවසර ලබා දෙන බවයි. ඒ ඊට අදාළ කමිටුව විසින් ලබා දුන් තීරණයකට අනුවයි. තාක්ෂණ කමිටුව පැහැදිලි කරලා තියෙනවා මුස්ලිම් මරණ මුස්ලිම් ජාතිකයන්ගේ ඉස්ලාම් ජාතිකයන්ගේ මරණ භූමදානය කරන්න පුළුවන් කියලා. අපි පවිත්‍ර ඇමතුමිය ඒක දරුණු දුන්නා පක්ෂ නායක රැස්වීමට. ඉතින් ඒක මම හිතන්නේ මේ රටේ තිබුණ ප්‍රශ්නයක් විසඳුනයි කියලා මම හිතන්නේ. සුළු ජාතින්ගේ අපි සතුරු වෙනවා මොකද මේ මේක දඩමීම කරන් හිටියා කට්ටියක් මේ මරණ භූමදානය කරන්න දෙන්නේ නැහැ කියලා
මේක ජාත්‍යන්තර මට්ටමට පවා අරන් යන්න උත්සාහ කරා අපේ රට අපකීර්තියපත් කරන්න ඒ වගේම අපේ මේ ජාතීන් අතර ભેදයක් ඇති කරලා ඒක ආයෙ කරන්න හැමෙන්න මමත් ඒ පිළිබඳව ඉතාම සතුටු වෙනවා සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍ර වණ්‍යාරච්චි මහත්මිය ලබා දුන් අවසරය මත ඊට අදාළ ගැසට් නිවේදනය ඊයේ රාත්‍රියේදී නිකුත් කෙරුණා ඒ නිරෝධායනිය සහ රෝග වැළැක්වීමේ ආඥා පනතේ දෙවන සහ තුන්වන වගන්ති යටතේ නව ගැසට් නිවේදනයට අනුව කොරෝනා ආසාදිතව මිය යන පුද්ගලින්ගේ මෘතදේහයක් ආදාහනය කිරීමට හෝ භූමදානය කිරීමට අවසර හිමිවනවා කෙසේ වෙතත් කොරෝනා ආසාදිතව මිය යන පුද්ගලයෙකුගේ මෘතදේහයක් භූමදානය සම්බන්ධයෙන් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් නිකුත් කරන ලද විධි විධාන අනුකූලව නිසි බලධාරියා විසින් අනුමත කරන ලද සුසාන භූමියක හෝ ස්ථානයක අදාළ බලධාරින්ගේ අධීක්ෂණ යටතේ කළ යුතු බවයි එම ගැසට් නිවේදනයේ දැක්වෙන්නේ මේ අතර කොවිඩ් මෘතදේහයන් භූමදානයට අවසර ලබා දීම සම්බන්ධයෙන් දේශපාලකින් ඇතුළු පාර්ශ්ව මෙලෙස අදහස් පළ කර සිටියා අපි ඒක ගැන හරියට ක්‍රියා කරන්න නැතුව අපි අපරාධ නිකන් නේද අනවශ්‍ය පැල්ලමක් දාගත්තා දේශපාලනඥයන්ට හැම එකම දෙන්න එපා කණිතක ලෝකෙ වෙන දේවල් ගැන අවබෝධයෙන් අපි මේක කරන්න ඕන අපි ලෝකෙන් හුදකලාවල ජීවත් වෙන්න බෑ අපිට හැබැයි ඒකෙන් අදහස් කරන්නේ අපේ දේව පාවල් දෙනවා කියලා කොවිඩ් මරණ දානය කිරීම ගැන දැන් ඔන්න ගැසට් පත්‍රේ නිකුත් කරා ඉතින් එතකොට අපිට ඕක ඔටිසල කරන්න තිබුණා හරියට අප්‍රේල් 20 වෙනිදා මම ඔක් කිව්වේ අවුරුදු ගණන් ගත නැහැ මට බෑන් එක විතරයි කරේ නමුත් දැන් අද ඒක ක්‍රියාත්මක වුණා ඉතින් අපි ගැන සන්තෝෂයි අපි ඕක ඔටිසල කරා නම් ওই ප්‍රශ්නේ ඇති වෙන්නේ නැහැ නේ දැනට භූමි දානය කරපු අය එතකොට මේගොල්ලා මේගොල්ලන්ගේ අවසාන අවස්ථාව වුන් ඉතාලම කේදණීය විදිහට මිය ගිහිලා තිබෙනවා. ඉතින් මං හිතන්නේ අත්ත වශයෙන් එක්කෝ මේ ගිය භූමි දානය සඳහා ඉදිරිපත් වී සිටි සෑම පුරවැසියෙකුටම රජය හරිනම් වන්දි මුදලක් ගෙවිය යුතු ලක්ෂ 10ක අඩුම ගන්න. මං හිතනවා ඒක විහිළුවට පාත්‍ර වෙන කාරණයක්. මං හිතනවා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ රාත්‍රී මම දුටුවා වුන්ගේ ප්‍රකාශ. වුන්ගේ ප්‍රකාශ සියල්ලම සටහන් වුන් සෑම රටකින්ම කිව්වේ මේක වැරදි කරපු වැඩේ. එතකොට ඒක කිව්වට පස්සේ නම් මැදම රාත්‍රී 12ට ගැසට් එක ගෙහුවි. විච්ඡ හානිය සිදුවල ඉවරයි. ඒ හානිය ආපස්සට හරවන්න බෑ. ඉදිරියට වෙන හානිය යම් ප්‍රමාණයක් අවම වෙයි. නමුත් ජාත්‍යන්තරයේ සිනහවට ලක්වන රටක් බවට පත් වෙලා තියෙනවා. අපි දීර්ඝ වශයෙන් ආණ්ඩුවට පෞගිය මාර්තු මාසේ ඉඳන් අපි ආණ්ඩුවට කරුණු දැක්වුවා. භූමි දානය කිරීමට ඉඩකඩ ලබා දෙන්න. ඒ වෙනුවෙන් මේ රටේ විශාල පිරිසක් හඬ නැගුවා. අවසානයේදී ආණ්ඩුව ඒ ඉල්ලීම් ඒ ආපු පීඩනයත් එක්ක අපි දැක්කා ඊයේ මැදම රාත්‍රියේදී ගැසට් නිවේදනය නිකුත් කරලා තිබෙනවා භූමි දානයට අවසර දීලා. මේ තීන්දුව ගැනීම ගැන අපි ආණ්ඩුවට කියනවා පමා වෙලා හරි ගත තීන්දුව හොඳයි කියන එක. COVID-19 වෛරසයේ ආසාදනය වී මෙරට පූර්ණ සුවය ලැබූ පුද්ගලින්ගේ සංඛ්‍යාව 77000 සීමාව ඉක්මවා ගොස් තිබෙනවා. කොරෝනා වෛරසය ආසාදනය වී රෝහල්ගතව ප්‍රතිකාර ලැබූ තවත් පුද්ගලයන් 664 දෙනෙකු අද දින පූර්ණ සුවය ලබා තිබෙනවා. ඒ අනුව සුවය ලැබූ සමස්ත ආසාදිතයින්ගේ සංඛ්‍යාව 77625ක් බව සෞඛ්‍ය අමාත්‍යාංශයේ වසංගත රෝග විද්‍යා ඒකකය ප්‍රකාශ කළා. ඒ අනුව වෛරසය ආසාදනය වී තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන්නේ පුද්ගලයන් 4049 දෙනෙකු පමණයි. පැමිණිච්ච සියලුම එන්නත් සහ දැනට අප සතුව තිබෙන එන්නත් විශේෂයෙන්ම වැඩිම කොවිඩ් ආසාදිත සංඛ්‍යාවක් සොයාගනු ලැබූ බස්නාහිර පළාත සඳහා යොමු කිරීමට අතිගරු ජනාධිපතිතුමා ප්‍රමුඛ රජයේ විසින් ක්‍රියා කළ දිවෙනවා. පසුගිය දින 10ක 14ක වැනි කාලයක් තුල සොයාගත් ආසාදිතයන් සොයාගනු ලබන ප්‍රදේශ ඒ සඳහා ඉලක්ක කරගෙන යම් යම් ගම්මාන ග්‍රාම නිලධාරී කොටස් වශයෙන් හෝ වයස අවුරුදු 30ට අධික වැඩි සියලුම පුද්ගලයන්ට ඒ ගම්මානේ ඉලක්ක කරගෙන මෙම එන්නත ලබා දීමෙන් මේ කොවිඩ් වලින් ඉවත් කර ගැනීමෙන් බස්නාහිර පළාත ප්‍රථමයෙන්ම මුදා ගැනීම සඳහා කටයුතු කිරීමට මේ වෙන විටත් උපදෙස් අතිගරු ජනාධිපතිතුමා විසින් ලබා දීලා තිබෙනවා. වෛද්‍ය නෙවෙල් ප්‍රනන්දු රෝහලේ කාර්ය මණ්ඩලය ඊයේ දින වැඩවර්ජනයක නිරත වුණා. කොවිඩ් එන්නත රෝහල් කාර්ය මණ්ඩලයට ඊයේ දින ලබා දී ඇති අතර එම කාර්ය මණ්ඩලයේ පවුලේ සමාජිකයන්ටද එන්නත ලබා ගැනීමට පැමිණි ලෙස දන්වා තිබුණද ප්‍රමාණවත් තරම් එන්නත් එහි නොතිබීම හේතුවෙන්. කෙසේ වෙතත් රෝහල අධ්‍යක්ෂ සමග සාකච්ඡාවෙන් අනතුරුව සතියක් තුල සිය ඥාතීන් වෙත එන්නත් ලබා දීමට කටයුතු කරන පොරොන්දුව මත රෝහල් කාර්ය මණ්ඩලය වැඩවර්ජනය අවසන් කර තිබුණා. සංචරණ සීමා පනවා ඇති භගවන්තලාව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය තේ පාලනය වන චැපල්ටන් වත්තට අයත් පීඑස් කොටසේ පදිංචි වතුකම් කරුවන් 400ක් ඊයේ දින පීසීආර් පරීක්ෂණයට ලක් කර තිබෙනවා. සංචරණ සීමා පනවා ඇති චැපල්ටන් පීඑස් කොටසින් මෙවන විට කොවිඩ් 19 වෛරසය ආසාදිනී වූ ආසාදිතයින් 16 දෙනෙකු හඳුනාගෙන ඇති අතර ඔවුන් නිරෝධායන මධ්‍යස්ථාන කරා යොමු කර තිබෙනවා. කොවිඩ් වසංගතය හමුවේ පීඩාවට පත්ව සිටින තමන්ට සහන ලබා දෙන ලෙස සංචාරක රියදුරන්ගේ එකමුතුව රජයෙන් ඉල්ලීමක් කර සිටිනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී
අතිගරු ජනාධිපතිතුමා ප්‍රකාශ කරා මේ සතිය පැවති මීමුරේ වැඩසටහනකදී මම මීමුරේට පැමිණියේ නැත්නම් කවදාවත් මේ මීමුරේ තියෙන ප්‍රශ්නයක් මට නිලධාරීන් ඉදිරිපත් කරන්න නැහැ කියලා. යථාර්ථය නම් එයි ජනාධිපතිතුමනි. අපේ ප්‍රශ්නේ ඔබතුමාට කිසිම පුද්ගලෙක් යථා ස්වභාවයෙන් ඉදිරිපත් කළා නැහැ. බැංකුවල තිබුණ පාස්කු පහර වෙලාවේ ස්පීඩ් ඩ්‍රාෆ්ට් කියලා concept එක. ඒතකොට ස්පීඩ් ඩ්‍රාෆ්ට් කියන එක දැන් මේ කොවිඩ් වසංගතයට අදාළ නැහැලු. නමුත් මුලදි කරේ අසාමාන්‍ය මුදලක් දීලා උඹලා පොලිය විතරක් ගෙවන්න ඵලයලා ජීවිත කාලෙම වුණත් ප්‍රශ්නයක් නැහැ මුදල දික් කර කර ඉන්න පුළුවන් කියලා. ඒතකොට ඒ කියන concept එකයි දැන් ගේන්න බැරි. අපි මේනකොට මහා බැංකුවට ගිහිල්ලා තියෙන අටපාරක්. මේක ගැන සාකච්ඡා කරන්න. සමහර අවස්ථාවල මහා බැංකුවේ දොර ගාවින්ම අපි එළවලා දානවා. අපි එකපාරක් ඇරස් කරන්න හැදුවා මහා බැංකුව ගාව. ජනාධිපති ලේකම් කාර්යාලය ගාවට 6 පාරක් ගියා. 6 පාරක් ගිහිල්ලා අපි ඇතුළට එක්කන් ගියා තේ දීලා වතුර දීලා බීම දීලා අපි එළියට දානවා. ටුවරිස් බෝඩ් එකට ගිහිල්ලා දිනන 48 වතාවක්. අපි ඉල්ලීම කළේ අතිගරු ජනාධිපතිතුමාගේ. නමුත් ඒ අවස්ථාව අපිට අවසනට උදා වුන්නේ නැහැ. මොකද හේතුව මේ රට සම්පූර්ණ පාලනය කරන්නේ කළු කඩ මුදලාලිලා. ගෙදර ලයිට් බිලේ රතු බිල ඇවිල්ලා. වතුර බිලේ රතු බිල ඇවිල්ලා. ටීවී කපලා, ටෙලිෆෝන් බිල කපලා. අඩුම ගානේ කියනවා නම් ඔන්ලයින් ළමයට ඉගෙන ගන්න රුපියල් 50ක ඩේටා කාඩ් එකක් දාන්න බැරි තත්යකට අද අපි පත් වෙලා තියෙන්නේ. මොකද කියනවනම් අපිට රැකියාවක් නැහැ. අවුරුද්දක් තිස්සේ අපේ සංචාරක එන්නේ නැහැ. අපි බැංකුවට ගියාම අපිට ණය දෙන්නේ නැහැ. අපි සංචාර කර්මාන්තයේ නියලී සිටිනවා කිව්වම මැනේජර් බලනවා අපිට ටක් ගාලා එළියට ඇදලා දාන්න. එවන් පසුබිමක තමා ලීසින් කම්පැනි ඇවිල්ලා අපිට කෝල් කර කර තර්ජනය කර කර අපේ වාහන අත්පත් කරගන්නවා දන්නේ හිඟ මුදල් ඉල්ලලා. දැන් අපිට ආරංචියක් වෙලා තියෙනවා 20/21 අප්‍රේල් මාසේ මුල සිට සීසර්ලා දාලා, පාතාලේ දාලා, මැරකාරය ඔක්කොම දාලා ඉවරලා ලීසින් කම්පැනි නීතියත් සමග ඇවිල්ලා අපේ වාහන අත්පත් කර ගැනීමට. එහෙම වුණොත් වෙන්නේ අපිට දරුවොත් එක්කම මහපාරට බයින්ද නැත්තම් දිවි නසා ගන්න නැත්තම් මූදේ පයින්ද තමයි අපිට සිද්ධ වෙන්නේ. අසම්පූර්ණ හා තමන් වෙත ලබා දෙන ලද විධානයේ පරිදි සකස් නොකළ පාස්කු වාර්තාව ප්‍රතික්ෂේප කිරීම හැර වෙන කළ යුතු දෙයක් නොමැති බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විධායක කාරක සභාව නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කර සිටිනවා. මේ අතර ජනාධිපති කොමිසමේ අවසන් වාර්තාවේ විධායක සාරාංශයේ දැක්වෙන්නේ මෙම ප්‍රහාරයට රනිල් මෛත්‍රී ප්‍රමුඛ රජය වගකිව යුතු බවයි. පාස්කු ඉරුදින එල්ල කෙරෙනු ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කිරීමට පත් කළ ජනාධිපති කොමිසම විසින් නිකුත් කළ අවසන් වාර්තාව පාර්ලිමේන්තුව තුළ සභාගත කළ අතර එම කොමිසම් වාර්තාවේ ඇති නිර්දේශානුව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ සහ එවක ග්‍රාමාත්‍යවරයාව සිටි රනිල් වික්‍රමසිංහ මහතාගේ රජය වගකිව යුතු බව කොමිසම නිර්දේශ කර තිබෙනවා. එෙහිදී ප්‍රහාරය ඇතිවීම සම්බන්ධයෙන් වූ වැඩි වගකීම හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා හට පවරා තිබෙනවා. කෙසේ නමුත් එක්සත් ජාතික පක්ෂයේ නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කලේ හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාට සහ එක්සත් ජාතික පක්ෂයේ එවක අමාත්‍යවරුන්ට ප්‍රහාරයේ වගකීම පැවරෙන්නේ නැති බවයි. කෙසේ නමුත් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහ එවක අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රමුඛ යහපාලන රජය ප්‍රහාරයට වගකිව යුතු බවයි කොමිසම සිය විධායක සාරාංශයේ දක්වා තිබෙනේ. මේ අතර කොමිසම විසින් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා හට අපරාධ චෝදනා ගොනු කරන ලෙසට කර ඇති නිර්දේශ පිළිබඳව සාකච්ඡා කිරීමට ඊයේ දින ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විධායක සභාව රැස් වූ අතර පාස්කු කොමිසමේ අවසන් වාර්තාව ප්‍රතික්ෂේප කිරීමට එහිදී විධායක සභාව තීරණය කළ බවයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සඳහන් කළේ. ඒකින ප්‍රතික්ෂේප කරාද? ඔව්, අතරම අපි ඒකේ උදාරයක් කරුණු ප්‍රතික්ෂේප කරයි කියන කාරණය තමයි අපි තියෙන්නේ. මේ අතර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමස්ත ලංකා විධායක සභාව විසින් කොමිසමේ අන්තර්ගතය සහ නිර්දේශ පිළිබඳව ඊයේ දින ඒකමතිකව සම්මත කරගත් කරුණු ඇතුළත් පිටු පහක නිවේදනයක් මෙලෙස නිකුත් කර තිබෙනවා. එහි දක්වා තිබෙන්නේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් ජනාධිපති කොමිසමක් පත් කළේ ප්‍රහාරය පිටුපස ඇති දෙස් විදෙස් බලවේග හඳුනා ගැනීමටත් ඔවුන්ගේ අරමුණු සහ ප්‍රාර්ථනා තේරුම් ගැනීමටත් ඔවුන්ට ඍජුව හෝ වක්‍රව දායකත්වය ලබා දුන් පුද්ගලයින් නීති හමුවට පැමිණවීම සඳහා අවශ්‍ය නිර්දේශ ඉදිරිපත් කිරීමට බවයි. එමෙන් මෙම වාර්තාවේ අන්තර්ගතය සහ නිර්දේශ පිළිබඳව වාර්තාවන කරුණු දැඩිව සංවාදයට බඳුන් කරමින් සිටින අතර කරුණු 8ක් පිළිබඳව විධායක සභාව සිය අවධානය යොමු කර තිබෙනවා. මේ අතර මෙම කොමිෂන් සභා වාර්තාවේ 292 පිටුවේ සඳහන් වන පරිදි ජාතික ආරක්ෂක කවුන්සිල රැස්වීමේදී එවකට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහරාන් වහම අත්අඩංගුවට ගන්නා ලෙසට පොලිසියට තරයේ උපදෙස් ලබා දුන් බවත් ජනාධිපතිවරයාගේ මෙවැනි උපදෙස් ලැබුණු බව රාජ්‍ය බුද්ධියන් ශ්‍රී නිලන්ත ජයවර්ධන මහතා සනාථ කර ඇති බවත් කොමිසමේ පිටු අංක 292 සහ 293 හි දැක්වෙන බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විධායක සභාව නිකුත් කළ නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙනවා. එමෙන්ම එම නිවේදනයේ අවසානයේදී දැක්වෙන්නේ යහපත නිදහස් සමාජයක් මෙරට ස්ථාපිත කිරීමට බිහි වූ ප්‍රථම ගැමි ගොවි නිර්ප්‍රභු ජනනායකයා වන හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පිළිබඳව පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කිරීමට පත් කළ ජනාධිපති කොමිසමේ ඇති අවසන් නිර්දේශ තරයේම ප්‍රතික්ෂේප කරන අතර මෙයට අමතරව කොමිසමේ නිර්දේශ බහුතරයක් ප්‍රතික්ෂේප කරන බවයි.
අසම්පූර්ණ සහ තවන් වෙත ලබා දෙන ලද විධානීය පරිදි සකස් නොකරන ලද පාස්කෝ කොමිෂන් සභා වාර්තාව ප්‍රතික්ෂේප කිරීම හැර වෙන කළ යුතු දෙයක් නොමැති බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විධායක කාරක සභාව ඒකමතිකව තීරණය කළ බවත් එම නිවේදනයේ අවසානයේ දැක්වෙනවා. මෙතර පාස්කු කොමිසමේ වාර්තාව පිළිගත නොහැකි බව ආණ්ඩු පක්ෂයේ ඇතැම් ඇමතිවරුන්ද ප්‍රකාශ කර සිටිනවා. ඒක අසම්පූර්ණ වාර්තාවක්. ඒකේ දැනගත යුතු ප්‍රධානම කරුණ දැනගන්න විදිහක් ඒකෙන් අපට ලැබිලා නැහැ. මම කියන්නේ තව විමසිය යුතුයි. සාරාන්තයන් කට්ටියට උමනාව තියෙන්නේ නැති මරාගෙන මැරෙන බෝම්බයකින් පාරද. එච්චර ඒගොල්ලන්ගේ උමනාව. ඒකත් එක්කලා මේ රටේ කතෝලික සිංහල ජනතාවත් මුස්ලිම් ජනයාත් අතර විශාල කෝලාහලයක් ඇති වෙලා ඒ කොතැනකට යනවාද කියලා සාරාන් දන්නේත් නැහැ. සාරාන්ට උමනාවකුත් නැහැ. අසම්පූර්ණ. කියන්න තියෙන්නේ අනිවාර්යෙන් පාස්කු ප්‍රහාරයේ වගකීම ඊටපු යාපාල ආණ්ඩුව ගන්නවා. දෙවැනි එක මේ පාස්කු ප්‍රහාරයේ පිළිබඳව සොයා බලන ජනාධිපති කොමිසම පත්කලේ යාපාල ආණ්ඩුව. ඊටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා. එනිසා මේ කොමිසම වාර්තාව ඒ ආණ්ඩුව කාලේ පත් කරපු එකක් නිසා ඒකේ වගකීමත් අපි ගන්නෙ නැහැ කියන එක ඉතාමත් පැහැදිලිව මේ අවස්ථාවේදී කියන්න ඕනේ. මොකද සමහර තීන්දුව తీරන පිළිබඳව අද සමාජයේ මත ගැටුමක් ඇවිල්ලා තියෙනවා. රාත්‍රී පුවත් විකාශය අවසන් යලිත් හොමෙමු හෙට උදැසන 6ට. ඔබට මෙතෙන් සිට කොළඹ හුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ වාර්ෂික පෙරහර මංගල්‍ය සමග එක්විය හැකි. සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.